සුන්දර දර්ශනයක්. වරේ වරේ. අපිට සලුපිලි වේලෙනකන් වතුරට වෙලා තමයි ඉන්න වෙන්නේ. සලුපිලි වේලුනාම ගොඩ කියලා කවුද ඒව අරගෙන එන්නේ? තුන් දෙනාම. ඒ අර ගමු. ආ. ඒ කවුරු හරි එනවා. වුණා විතරයි කුමාරිකාව මාලිගාවේ නෑ. මං උඹලට කියලා තියෙනවා නේද කුමාරිකාව ගැන හොයලා බලන්න කියලා. උඹලගෙත් ඉතින් නැටිල්ලනේ. ආ. අර ඉන්නේ දේවින් වහන්සේ නේද? තනියම ජල ස්නානයට ඇවිත්. ගිහින් කැන්දගෙන ආවනම්. මොකටද ආවේ තනියම? අපූර්ව ප්‍රහාරයක්. අපූර්වයි අපූර්වයි. ඒ කෑ ගහන්න නැතුව අර බලපල්ලකෝ. මං හිතුවේ අපේ පබාවති දේවින් වහන්සේ කියලා. කවුරුයි කියලාද කිව්වේ? පබාවති. ඈ? මధుරට සාගලපුරේ මధු රජුරුවන්ගේ දූ කුමාරි. මොනවා? එහෙනම් අපි ආපු කාරණාව හරි. අපේ මහන්සිය සාර්ථක ප්‍රතිඵල. ඒ උඹ නම් දේව දූතියක්. මී පැණි ලැබුණද? මාව දාලා යන්නේ නෑ නේද? හොඳ ළමයා. පරිස්සමෙන් පරිස්සමෙන්. හරි.